Dinuka with Electro. ආයුබෝවන්. ඉතින් කොහොමද යාළුවෝ වලට ඔන්න අදත් මම අලුත් වීඩියෝ එකක් ගෙනාවා. අද මම වීඩියෝ එක ගෙනාවේ ඇනලයිසර් එකක්. ඉතින් මේකත් LED ඇනලයිසර් එකක්. මේක CD4017 IC එකෙන් තමයි වැඩ කරන්නේ. ඉතින් මේක වතුර වැටෙනවා වගේ තමයි මේ LED වැඩ කරන්නේ. ඉතින් යාළුවනේ අපි බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේක voice activated තමයි මේක වැඩ කරන්නේ. කිසිම ඉන් එකක් දෙන්න ඕනේ නැහැ. මේකට මයික් එකක් තියෙන නිසා මයික් එකට හඬක් ඇහුන ගමන් මේක ලයිට් ටික ඔක්කොම ඉන්ඩිකේට් කරනවා. ඒක තමයි මේක ප්‍රධානම දේ. එතකොට මේක CD4017 කියන IC එකෙන් තමයි මේ ඔක්කොම වැට්ටිය වෙන්නේ. LED බලපුවම මේ LED වල තියෙන RGB LED. එතකොට ඒකෙන් සුදු පාට ඩිස්ප්ලේ දෙන ලයිට් ටිකක් එනවා. ඊට පස්සේ යාළුවෝ දැන් මේකට අපි මෙහෙම තට්ටු කරපුවාම මේක වතුර වැටෙනවා වගේ තමයි මේක පෙන්නේ. ඉතින් යාළුවනේ මේක ලොකු දෙයක් නෑ. මේක ඔයාලට AliExpress එකෙන් ගන්න පුළුවන්. ඉතින් අපි නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. මාව subscribe කරන්න, bell icon click කරන්න. ඔය අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් අපි නැවත අලුත් එකකින් හම්බෙමු.